වෙල්කම් කියල පිළිගන්න ඉතින් යට සිසිගෙන තම බ්‍රෑන්් විඩිය එකට විටිකොස් කරන්න මම ඒම්ඩ බෝයි ඉතින් අද ගෙනල්ල තියන මොකක්ද කිවොත් මෙන්න මේ විදියට මෙන්න මේ විදියට වීඩියෝ එක හදාගන්න කොහොමද කියලා ඉගෙන ගම්මුද එන්න විදි රියලස්ටික් කතා කරන්න වට එකක් හදාගන්න දිය අපයම් විඩියකට Stained by a brand new video of AI Tech LK. ඉතින් යන්න ඔගොල මෙන්න මේ සයිට් එකට ලිංක ඩිස්ක්‍රපෂන් එක යට පස ගලන්න මෙන්න මේ විදිර ලොගින් පිච්චේ ගොල බලාගන්න පුළුවන් ගලන්ට සයින්ත් Google දෙල්ල සයින් අප වෙන්න පුළුවන් හරි මේක සාමාන්‍යයෙන් චයින් සයිට් එක ගොල්ලා මනහර එක්ස්ටේෂන්යක් යස් කරලා තමයි ට්‍රන්ස්ලේට් දාගන්න වෙන්නේ ඉතින් අයිට පස්ස වලන්ට පොඩි විස්තරයක් හන ගොල්ලන්ට පොඩි එකක් දෙන්නලු ඉට පස්සමන් ටික නෙක්ටෙක්ස් දීගෙන යන ගොල්ලම ගොලන්ගේ ඩිජල්ස්ටික දෙන්න ඉදිර හරි මං අහුච්ච ඩියත් දිලා එක ක්‍රියට් කරගත්තා ඉටසලාට මෙන්න මේදර කළ ඉන්ටවෙස් එක බලාගන්න පුළුව මේක මොබයිල් PC ටීව ගනත් කරන පුල කිසි ප්‍රශ්නයන්න ස්මට්ටවක් ම තිරන ඕනම ඩිවයිස්සකට මේ සයිට්ක මේ විදිරම් පිව එක පෙන්න්නවා ඉතින් ඔගල මෙන්න මෙතන්ටාවට පස්සේ ගලන්ට පෙන්න්න ඩිජිටල් හමන් වීඩියෝ කියලා අන්නේ ඔප්ෂන් එකට තම යන්න ගොල මේ ඔප්ෂනුත් නිගල්ලා ට්‍රයි කරල බලන්න වෙනස් වෙනස් දේවල් තියෙනවා ඉතින් ඩිජිටල් හමන් වීඩියෝකට ගියාර පස්සේ ඔගලට මෙන්න මේ විදිර පොඩි ටියටෝරියල්ස්ටියක් කෙනවා ඉතින් ටියටල්ස්ටික මේ දම ස්කිප් කරගන්න එරවස කලන්න මෙන්න මේ වගේ ගොලන් ඩෑශ් පොඩ් බලාගන්න පුළුව ඉතින් ඔගොලන් කරන්න ඕන ඔගලන් කැමති ඇවට කැමතන සිලක් කරගන්න එක ඉතින්ම මෙතනින් සාමාන්‍ය මේල්ලයක් වගේ සිලෙක් කරගන්න මෙන්න මේ විදිර ඊට පස්ස ඔගලන් මෙන්න මෙතනින් ඔගොල්ලන්ට ඕන ලැංවේජ්ක සිලෙක් කරගන්න පුළුවන් සාමාන්‍යෙන්වා ප්‍රොෆෙෂනල් ඉදිර වැඩ කරන්න විනට US හොඳයි මංකිවන සිංහලන පුලන්ගේ ලති අපි සිංහල කරල බල මේ කොමද කරන්න කියලා අබන ශ්‍රී ලංකා තියන මේ ටැමිලුත් තියෙන ශ්‍රී ලංකන් ටැමිල් ඉරසගන්න පෙන්න්න ඇති මෙතන තිලිනි කියලා අපේ ශ්‍රී ලංකන් ඔයිස් දෙකක් පෙන්න්නන ඉතින් මේකෙන්ම මේල්ලක සිලෙක් කරගන්න ම මෙතන ගත්ත මේල්ලවට එකක් හිද ඉට පස ගන තිය මෙන මෙතන කටන්ට එක ටයිප් කරන්න ඉගන්නේ අවටකින් යන්න ස්පීච් ටයිප් කරන්න ඉති ඒක ටයිප් කරන්න කලින් මගේ ගොඩ හෙම හෝල් කරලා අපි පල්ලට කියල බල මෙතන තියෙන කළන් ස්පීච් රේට් එක ඒගැන්නේ ස්පීඩ් එක ගැන කතාගන ස්පීඩ් එක තකොට මෙතන ටෝන් එක සාමන ටෝන් එක කිවවා මෙතන කොලන් ඔයිස් චේන්ජයක් යස් කන කෙනෙක්නම් දන්නවල කස්ටම් ඔයිස් චේන්ජක දැම්හම එක පිච්ච හදන්න යන්නේ පිච්චකද මේ දීන්න මේක මේ පැත්තර හුවොත් නිගන් අර රෆ් නැති කට හඩක් කෙන මේ පැත්තර රක්කට හඩක් තියන්න ඒක ගොලන්ට කැමති දිර පොඩ්ඩක් දාගන්න පුළුවන් ඊට කලින් අපියම් පොට බ්‍රක්්ගවුන්් එක හදාගන්න ඉති ඔගලන්න මෙතනින් බැක්ග්‍රවන්්ඩයක් දෙන්න වන පුළුවන් නැතවලන්න කස්ටම් බැක්ග්‍රවන්්ඩයක් වුණත් දෙන්න පුළුවන් MB30ට අඩු ඉතින් මම මෙතනින් නිකං නෝමල්ලයක් සිලෙක් කරගන්න මෙන්න මේ විදිය හරි ඉට පස්ස ඔලට බැක්ග්‍රවන්් ගතන හෙම දාගත්හම ඔගලට පුලන් බැක්ග්‍රවන්්ඩයක් ොන්න නැත්ත ගැන ඔගල වීඩියෝගේම නිය සයිඩ් වගේ දානවන ඔලන්ට ගොඩක් ලෙසි ග්‍රීන් ස්ක්‍රීන් ක්ටව කරගත්තා එක ග්‍රීන් ස්ක්‍රීන මෙත ක්ටව ට පස ලන විඩියෝටගෙන් පුලන් ග්‍රීන් ස්ක්‍රීන ලෙසි මයින් කරලා ඇවට විතරක් වීඩිය කරගන්න ඉති ඔද පුලා ඉට පස්සේ අබල මෙතන කොහමද මෙතන ප්‍රියුව එක අපි බලන්න කියලම කටෙන්ට් එකම ටයිප් කරගෙන තියෙනවා ඉති ම මේ මෙවිදර පෙස්ට අත්දාගන්නවා ඉතින් ඉට පස්සේගලොන් කියනවා කැරක්ටර්ස් හතලිහට වැඩේ නහරි ඒක හරි හරි ඉට පස්සේ මම මෙතන මේක මේ විදිර බින්දුවට දීලා නිකං ප්‍රියුව එක බලම් සදරින් පිළිගන්නවා හමුවීම අලුත් වීඩියෝ එකට ඉතින් හැමෝම මේ වගේ අලුත් දේවල් දැනගන්න අපිව සබස්කාරයබ් කරන්නේ හරි ඔගලන්ට පේන ඇති ඒ විදිර සිංහලත් ලස්සනට කතා කරනවා ලස්සරන ඇතරම කැතයි ඒවුණට මෙතන ඔගලම් පෙන්න්න ඇති කියන්නේ සාමන්‍යෙන් අර අම්මුතු වචන දාන්න අමරගෙන් ගොඩක් ඩිෆිකල්ට විදිර සිංහල කතා කරන්න බැහැකට ඒවුණට සාමන්‍යෙන් අපිට අදහසක් දී ගන්න පුළුව ඇද මෙතන මගෙත් ස්පෙලිං සවල්තින මයිටි හාය හදල බලන්න හරි මං ප්‍රියුවගෙන් පොඩි අඩිය කරගෙන ඉට පස්සේ වෙනස් නොට තැන්ටියක් වෙනස් කර ගලම් ප්‍රිය කොම කියලා සදරින් පිළිගන්නවා හමුවීම අලුත් වීඩියෝ එකට ඉතින් හැමෝම මේ වගේ අලුත් දේවල් දැනගන්න දිගටම රෙඩි සිටින්නේ හරි ඔවලට පේනද එතන මෙන්න මෙතන හැමෝවම කියනකට හමුවීම වගේ දෙයක් කියනවා ඉති අපි ඒක පොඩ්ඩ ඒ වචන වෙනස් කරමු හරි මගේතන සියලු දෙනම් කියලා දැම්ම දැන් බලම් පොඩ ප්‍රිය
සොදරින් පිළිගන්නවා සියලු දෙනාම අලුත් වීඩියෝ එකට. ඉතින් හැමෝම මේ වගේ අලුත් දේවල් දැනගන්න දිගටම රෙඩි සිටින්නේ. හරි දැන්න ඔයිස ලක්කුවවලක් නැහැ පොඩ්ඩත් තවඩයක් මේක ගොරෝසු කරගමු සොදරින් පිළිගන්නවා සියලු දෙනාම අලුත් වීඩියෝ එකට. ඉතින් හැමෝම මේ වගේ අලුත් දේවල් දැනගන්න දිගටම රෙඩි සිටින්නේ. හරි ඉට පස් මෙතන සාදරයෙන් කෙනෙ පොඩි අවුලත්තිනවා ඉතින් අපි එතන්ට වෙන වචනයක් දාල බල සතුටින් පිළිගන්නවා සියලු දෙනා අලුත් වීඩියෝ එකට. ඉතින් හැමෝම මේ වගේ අලුත් දේවල් දැනගන්න දිගටම රෙඩි සිටින්නේ. දැවලට පෙන ෆුල් ලිය වයිස්සයක් මංගේතනින් හදාගත්ත ගැන්න ඒක සමහර වචන මොනවන දැන් පුදුමයි නොනගෙනට ඒයි සිංහලට අඩ කරන්නවා කියන එකම ඒකම ලොකු දෙයක්. ඉතින් අපි එක දැනගන්න පොඩ්ඩක් ට්‍රික් ෆුල් විදිර යස් කරගන්න. ඉතින් මේ මෙතන සමහර වචන තියෙනවා පොඩ්ඩක් ප්‍රනවන්සේෂන්ස් අවුල්. ඉතින් එතකොට අපි දැනගන්නේ වචනනට වෙන වචනය නියන් ආදේශ කරලා බලලා පොඩ්ඩක් එක විදිර හදාගන්න පුළුව තවට පෙනති මෙතන ලස්සන්ට සතුටින් පිළිගන්නවා සියලු දෙනාම අලුත් වීඩියෝ එකට. ඉතින් හැමෝම මේ වගේ අලුත් දේවල් දැනගන්න දිගටම රෙඩි සිටින්නේ. ඒවන පේන දේක වනට ඒයික තේරෙන වනට අදහස අපිට දීගන්න පුළුවන් තත්වක තියෙනවා. ඉතින් මං එකමන් කරන්නවා ගොඩක් ඔය සමහර ඉන්නවා කතා කරන්න නැතුව ටියටෝරියල් විඩියෝස් වගේ කරනය කියන්නේ නිකං ටෙක්ස්ටලින් ඇරෝවලින් ඒවගේ දි කරන්න ඕනද පෙන්න්න පෙන්න්න හෙම කරනවා. ඉතින් ඒවගේට මේ ට්‍රික්කේ ගොඩක් පාච්චිකරොත් යම්තරම කිස්සරහට යන්න පුලන් කියලම හිතනවා. ඉතින් මේක ගොඩක් ප්‍රයෝජනවත් කියලා හිතනවා මේක සිංහල වැඩ කරන හින්ද. ඉතින් ඉංගලිෂ් වෙන මමුතුම කරන්න කියල දෙන්න දෙයක් නෑ. ඉංගලිෂ් මෙතනින් ලැංවේජ්ක මාරු කරලා දාන්න තින් ඉංගලිෂ් නයිතින් ලස්සන්ට වැඩ කරයි. ඇති සිංහල මේතත්තර වැඩ කරන කියෙන ගොලන්ට හිතන හිතාගන්න පුළුවන් අඩියක් ගන්න පුළුවන් ඉංගලිස් කොච්චර කරන්න ද. ඉතින් මේක ස්පීච් ස්පීඩ් එක වෙනස් කරගන්න ඒවගේ කස්ටමයිශ වගේකුත් කරන්න පුළුවන් කරන මෙතනින් කැමති කැරක්ට එකක් ගන්න පුළුවන්. මෙන්න මෙතන ඉදල කැරක්ටර්ස් ටිකනම් හිතන්න ප්‍රමියම් මෙන්න මේ කැරක්ටර්ස් ටික වලන්න ගන්න පුළුව. ඉතින් පොඩක් වට අතපත බලන්න මේ ගොඩක් දෙවල් තියෙන. ඉතින් ම ඉටවස බල විඩියක්කොම ඩවලෝඩ් කරගන්න කියලා. ඇති ඔල මෙතනින් දෙපාරතුම් පර බලන් ප්‍රියව එක. සතුටින් පිළිගන්නවා සියලු දෙනාම අලුත් වීඩියෝ එකට. ඉතින් හැමෝම මේ වගේ අලුත් දේවල් දැනගන්න දිගටම රෙඩි සිටින්නේ. ඉතින් ප්‍රිය ගවලක් නැත්තා ගොල ඉටවස මෙ මෙතන ජෙනරේට් විඩියෝ කියන බටන කලික් කරන්න. ඊට පස්සේ අපේ කොයින්ස් වගේයක් ඉල්ලනවා. හරි ඒ කොයින්ස් ගලට පෙන්න්නදි ප්‍රෆයිල්ලගේ මං ඒටික පස්ස පෙන්න්න නවලන්ට හරිට පසන ජනරට විඩියෝ කලික්කාට පස්ස මෙතන තින ස්ටාර්ට් ජනරට විඩියෝ කියලා අගල මෙම්බශිප් ඇත්තියනම් මේ සිරතිහ ක්ලේට් කරගන්න පුල විඩියෝ ජනරට ස්පීඩ් එක ඉතිමන් ජනරට විඩියෝ දෙනවා. ඊට පස්සේ වීඩියෝ ජනරේෂන් ස්ටාර්ට් කියලට නැගැන්න ජනරටන්න සමන්නෙන් විනාඩි 3ක් විතර වෙලාවක් යනවා. ඔබට මෙතනින් චෙක්ක දාගන්න පුළුවන් ප්‍රොසෙස් එක කොහොමද වෙන්නේ කියලා. හරි තප්පර 30කින් වගේ පස්සේ මෙන්න මේ වගේ ප්‍රොජෙක්ට් වින්ඩෝ එකේ ඔයගලන්ගේ ප්‍රොජෙක්ට් එක බලාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මෙතනින් එක ප්ලේ කරලා බලන්න පුළුවන් පොඩි ප්‍රිවිව් එකක්. සතුටින් පිළිගන්නවා සියලු දෙනාම අලුත් වීඩියෝ එකට. ඉතින් හැමෝම මේ වගේ අලුත් දේවල් දැනගන්න දිගටම රෙඩි සිටින්නේ. හරි ඔයගලන්ට පේන ඇති සාමාන්‍යයෙන් ඉංග්ලිෂ් තරම්ම රියලිස්ටික් නැහැ වට ඒ කියන්නේ වචන කතා කරන විදිය සිංහල වචනමයි කියලා තේරෙන්නේ නැහැ. ඉතින් ඒ වුණාට සාමාන්‍යයෙන් ඇවට එක තියෙනවා යම් තත්ත්වයක. ඕගොල්ලෝ සාමාන්‍යයෙන් ඉංග්ලිෂ් වගේ ලැන්ග්වේජ් එකක් අතන යූස් කරලා ඇවට එක හදනවා නම් සාමාන්‍යයෙන් මම හිතනවා මේක මේ ඇවට එක රියලිස්ටික් විදිහටම ඉංග්ලිෂ් වචන කතා කරයි කියලා. ඉතින් අපි බලමු මේ කොහොමද ඩවුන්ලෝඩ් කරන්න කියලා. ඔයගොල්ලෝ පෙන්නන්නේ මෙතන ඩවුන්ලෝඩ් කරන්න බටන් එකක් පෙන්නනවා. ඉතින් මම ඒක මේ විදිහට ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්නවා. ඊට පස්සේ ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙන්න මේ වගේ අපි ඩවුන්ලෝඩ් කරගෙන තියෙනවා අපේ වීඩියෝ එක. ඉතින් සාමාන්‍යයෙන් KB 707ක් වගේ තමයි වෙන්නේ. MB එකක්වත් වෙන්නේ නැහැ ෆයිල් එක. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට easily ඕනම විදිහකට රියලිස්ටික් avatar එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඔයගලට මේකේ ලැන්ග්වේජ් ගොඩක් බලාගන්න පුළුවන්. ඔයගලන්ට කැමති ලැන්ග්වේජ් එකක් මෙතන යූස් කරලා හදන්න පුළුවන්. මම හිතනවා ගොඩක් සිංහල ලැන්ග්වේජ් එක තියෙන එක ඔයගලන්ට මෙතන මැජික් එකක් වගේ ඇති කියලා. ඉතින් තවත් මේ වගේ පුදුම හිතන අලුත්ම වීඩියෝ අප්ඩේට් වෙච්ච සැනින්ම ඔයගලන්ට බලාගන්න පුළුවන් වෙන අනිවාර්යෙන් අපේ subscribe බාරක් දාගෙන යන්න. ඉතින් තවත් මේ වගේ brand new වීඩියෝ එකකින් ඉක්මනටම සෙට් වෙමු. වීඩියෝ කොස් කරපු මම MD boy